ආයුබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ කොළඹ දිස්ත්‍රික්කයට අයත් අතුරුගිරිය රුක්මල්ගම ආසන්නයේ තියෙන සියලු පහසුකම් සහිත අංග සම්පූර්ණ සුපිරි නිවසක් ගැන තමයි. නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. ගේට්ටුවක් සහිත තාප්පකින් වටවුණු පර්චස් 10ක පමණ ඉඩමක තමයි මේ අනර්ඝ නිවස ඉදි කරලා තියෙන්නේ. තවද නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද ඉඩම සහ නිවස සතුව පවතිනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. සියලු පහසුකම් සහිත මේ අංග සම්පූර්ණ සුපිරි නිවස ගත් කල සාලයක්, නිදන කාමර 4ක්, නාන කාමර 2ක්, කෑම කාමරයක්, මුළු තැන් ගෙයක් ඇතුළුව සේවක වැසිකිළියකින් සමන්විත වෙලා තියෙනවා. ඉඩමට පිවිසීමට අඩි 30ක පමණ පළලකින් යුතු මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. නිಷ್කලංක පරිසරයක නාගරික පහසුකම් වලටද ආසන්න වෙති මෙම අනර්ඝ නිවසේ සිට 138 අතුරුගිරිය කොට්ටාව බස් පාරට මීටර් 600ක්ද, රුක්මල්ගමට මීටර් 700ක්ද, අතුරුගිරියට හා අතුරුගිරිය අධිවේගී පිවිසුමට කිලෝමීටර් 1.5ක්ද, කොට්ටාවට කිලෝමීටර් 4.5ක්ද, කොට්ටාව අධිවේගී පිවිසුමට කිලෝමීටර් 5ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ නිවසේ ඉඳලා පවතිනවා. එහෙමනම් නිಷ್කලංක පරිසරයක නාගරික පහසුකම් වලටද ආසන්න වෙති සියලු පහසුකම් සහිත මෙම අංග සම්පූර්ණ සුපිරි නිවස 245ක් වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලත් දැනුම් දීමක් කරනවා. ඉතින් ඔයා මේ අනර්ඝ නිවස මිලදී ගන්නවා නම් ඔයාට මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එහෙමනම් යාළුවේ මේ අනර්ඝ නිවස ඔයාගේ සිහින නිවස කරගන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මේ නිම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා. ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලාත් ප්‍රාර්ථනා කරනවා.